ඊටිහබ් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මම මුතුනායක. අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද දෙමන් වහරු පරිපථයක් නිවැරදිව සකස් කරගන්නේ කියලා. විදුලි ආශ්‍රිත ක්‍රියාකාරකම් වල යෙදීමේදී පළමුවෙන්ම ඔබ ඔබගේ ආරක්ෂාව පිළිබඳව අවධානය යොමු කළ යුතු වෙනවා. ඒ සඳහා පළමුවෙන්ම ඔබ කළ යුත්තේ ඔබ බෙදා හැරීමේ පූර්වයේ තිබෙන සියලුම උපාංග ක්‍රියා විරහිත කර දැමීම. දෙමන් වහරු පරිපථය යොදා ගන්න ප්‍රධාන අවස්ථා දෙකක් පිළිබඳව අපි දැන් සලකා බලමු. පළමු අවස්ථාව වන්නේ පඩිපෙළක් ආලෝකමත් කිරීමට යොදා ගන්නා බල්බයක් පඩිපෙළේ ඉහළින් සහ පහළින් ක්‍රියාත්මක කර ගැනීමට අවශ්‍ය අවස්ථාවකදීද එමෙන්ම බිත්තියකින් වෙන්වුණු ස්ථාන දෙකක් අතර තිබෙන බල්බයක් එම ස්ථාන දෙකෙහි සිටම ක්‍රියාත්මක කර ගැනීමටද මෙම දෙමන් වහරු පරිපථ බහුලව යොදා ගනු ලබනවා. දැන් අපි බලමු කොහොමද නිවැරදිව පරිපථය සකස් කරගන්නේ කියලා. ඔබ දෙමන් වහරුවක් ගෙන එය හොඳින් නිරීක්ෂණය කළහොත් එහි common line 1 line 2 යනුවෙන් අග්‍ර තුනක් ඔබට දැකගත හැකි වෙනවා. මෙහි common යනු පොදු අග්‍රය වන අතර line 1 සහ line 2 සම්බන්ධක අග්‍ර ලෙස අපිට දක්වන්නට පුළුවන්. දැන් ඔබට මේ පෙනෙන්නේ ප්‍රායෝගික ජීවිතයේදී ඔබට හමුවන දෙමන් වහරුවක්. මෙහි මැද අග්‍රය පොදු අග්‍රය වන අතර දෙපස line 1 සහ line 2 ඔබට දැකගත හැකි වෙනවා. මෙම පරිපථය සකස් කර ගැනීමට ඔබට දෙමන් වහරු දෙකක් අවශ්‍ය වෙනවා. දැන් අපි මේ වහරු දෙකේ අග්‍ර දෙස අවධානය යොමු කරමු. දැන් පළමුවෙන්ම ඔබ විසින් කළ යුත්තේ බෙදා හැරීමේ පූර්වයේ සිට පැමිණෙන එක් සජීවී රැහැනක් ගෙන එය පළමු ස්විචයේ පොදු අග්‍රයට සම්බන්ධ කර ගැනීමයි. දැන් තවත් රැහැනක් ගෙන එය දෙවන ස්විචයේ පොදු අග්‍රයට සම්බන්ධ කර එහි ඉතිරි කෙළවර බල්බේ සජීවී අග්‍රයටද සම්බන්ධ කරගත යුතු වෙනවා. දැන් පළමු දෙමන් වහරුවේ L1 අග්‍රයත් දෙවන දෙමන් වහරුවේ L2 අග්‍රයත් රැහැනක් ආධාරයෙන් සම්බන්ධ කරගත යුතු වෙනවා. දැන් නැවතත් පළමු දෙමන් වහරුවේ L2 අග්‍රයත් දෙවන දෙමන් වහරුවේ L1 අග්‍රයත් රැහැනක් ආධාරයෙන් සම්බන්ධ කරගත යුතු වෙනවා. මේවා සම්බන්ධ කිරීමේදී මෙහි තිබෙන මුරිච්චි හොඳින් හිර කර ගැනීමටද ඔබ විසින් වග බලා ගත යුතු වෙනවා. දැන් ස්විච් දෙකම තිබෙන්නේ ඕෆ් අවස්ථාවේ. දැන් ඔබට පෙනෙනවා දෙවන ස්විචය ඔන් අවස්ථාවට දැමූ විට බල්බය දීප්තිමත්ව දැල්වෙනවා. ඒ වගේම පළමු ස්විචය ඔන් අවස්ථාවටද දෙවන ස්විචය ඕෆ් අවස්ථාවටද දැමූ විට ඔබට දක්නට ලැබෙනවා නැවතත් බල්බය දීප්තිමත්ව දැල්වෙනවා. දැන් අපි පරිපථය සාදා අවසන්. දැන් ඔබට පෙනෙනවා පළමු ස්විචය ඕෆ් අවස්ථාවේ තිබෙදී දෙවෙනි ස්විචය ඔන් කළ විටද දෙවන ස්විචය ඕෆ් අවස්ථාවේ තිබෙදී පළමු ස්විචය ඔන් කළ විටද බල්බය දල්වා ගත හැකි බව. මෙම පරිපථය භාවිතයෙන් ඔබට ස්ථාන දෙකක තිබෙන ස්විච් දෙකක් ආධාරයෙන් බල්බයක් ක්‍රියා කරවීමට හැකි වෙනවා.